Hi guys, मैं काफी पालें ट्यूटोरियल ट्यूटोरियल लेके आया ट्यूटोरियल ले मन्ने भी मैं अभी हादन ले अन्ने मैं मैं का ඔක තමයි හදන්න යන ඉතින් මේ ඔගේ තියෙන්නේ ලේනෙක්ගේ සෑම්පල් එක අපි කලින් රෙකෝඩ් කරගත් එකක් තියෙනවා ඔක ආම තමයි ඔකේ මේ කැලක් මේ ටූල් එක පාවිච්චි කරලා ඔයගලන් චොප් කරගත්තයි එහෙම කරගෙන ඔක වෙනම සෑම්පල් එකක් ඉදේ සේව් කරගන්න එතකොට මේකේ මෙලඩිය ගහන්න ලේසි මම ඊටවසේ මම කලින් ගහගත්ත මෙලඩි එකක් තියෙනවා ඔන්න ඕක ඔබල කැමතිද මේව කරන්න මේකේ මහල කොට මික්සිං මාස්ටරින් කරලා නැහැ මේ ලිමිට් එකක් දාලා තියෙන එකට ඒකටම රිවර්බ් එකක් දාලා තියෙනවා ගේට් එක බලන්න. එතකොට අපි හදාගෙන තියෙන ත 808 808 මා සෑම්පල් එකකින් හදාගත්තේ. ඒකට ආම මම දාගෙන තියෙනවා EQ එක. ඒකට ලිමිට් එකක් දාලා තියෙනවා. එතකොට තව තියෙන ක්ලැප් එක හයි හැට්ස් සිම්බල් එක කික් එක මේ ෆෙට් එකත් තියෙන ලිල් බෝයි එකේ ස්නායක තියෙනවා මම මෙතන දාගෙන තියෙන එෆෙක්ට් වගේ ඔටෝමේෂන් වගේ ඒක විතර වැදගත් වෙන්නේ මගේ ප්‍රසිද්ධ ටැග් එක ආ මම ප්ලේ කරමු මම මේක ලිරික්ස් ලියන්න හිතන් ඉන්නා මගේ යාළුවා මවුස්ට කියලා ලිරික්ස් කියන පොඩි ट्यूटोरियल हरियाणा प्ले कर बोलो लिंक दाना प्रोजेक्ट गिरेगा
හරි තියෙනවා නේ ගන්න එක ඩවුන්ලෝඩ් කරගන්න එතකොට ඉන්ස්ටග්‍රෑම් එකේ මම ෆලෝ කරන්න මැකැනික් මියුසික් Facebook තියෙන සබ් කරනවා සබ්ස්ක්‍රයිබ් කරන්න බල ආරියන අපි මේ රැප් කරපු එක මන්දා නැති බයි